Renin angiotensin and aldosterone system එකේ ඇක්ෂන් එක මොකද්ද කියලා බලමු. මොකද වෙන්නේ කියලා බලමු. මෙතනින් තියෙනවා සම්පූර්ණ ෆිගර් එක තියෙනවා. මේක ටක් ගාලා ඔළුවට දාගන්න. මෙහෙමයි වෙන්නේ. කිඩ්නිස් වලින් නිපදවන රෙනින් කියන හෝමෝන් එක. හරි, රෙනින් කියන හෝමෝන් එක නිපදවනවා. දැන් රෙනින් කියන හෝමෝන් එක මගින් කරනවා ඇන්ජියෝටෙන්සිනෝජන් ඒක ඉන්ඇක්ටිවේට්. ඉන්ඇක්ටිවේටඩ් ඇන්ජියෝටෙන්සිනෝජන් converted into angiotensin 1 converted by renin hormone. හරිද? ඇන්ජියෝටෙන්සින් 1 බවට පත් වෙනවා. ඊළඟට angiotensin 1, angiotensin 1 converted into angiotensin 2 by the angiotensin converting enzyme that produced by the lungs. ACE කියලා අපි කියනවා. Angiotensin converting enzyme එකෙන් angiotensin 1 එක angiotensin 2 බවට පත් කරනවා. හරි. ඊට පස්සේ angiotensin 2 වලින් actions තුනක් කරනවා. Mainly actions තුනක් කරනවා. First one එක තමයි thirst. ඇත්තටම ගත්තොත් hypothalamus මගින් thirst එක stimulate කරනවා. එතන thirst එක stimulate කරනවා. ඊළඟට angiotensin 2 වලින් කරන තව අනිත් එකක් තමයි systemic vasoconstriction. Systemic vasoconstriction. ඒ කියන්නේ vessels in blood vessels වල constrict කරනවා. ඒ කියන්නේ blood vessels වල ඇත්තටම ප්‍රමාණය අඩු කරනවා. කුහරේ ප්‍රමාණය අඩු කරනවා. constrict කරනවා. ඊළඟට අනිත් එක තමයි aldosterone නිපදවනවා. Adrenal cortex එකෙන් aldosterone නිපදවනවා. ඇඩ්‍රිනල් කෝටෙක්ස් එකෙන් ඇල්ඩොස්ටරෝන් නිපදවනවා. එතකොට ඇඩ්‍රිනල් කෝටෙක්ස් එකෙන් ඇල්ඩොස්ටරෝන් නිපදවනවා. ඒ ඇල්ඩොස්ටරෝන් වලින් මොකද කරන්නේ? සෝඩියම් ඇන්ඩ් වෝටර් රිටෙන්ෂන් එක වැඩි කරනවා. කොහෙද? නෙෆ්‍රෝන්ස් වල. අපි අර කලින් කතා කරේ ඒ වගේ නෙෆ්‍රෝන්ස් වලින් සෝඩියම් සහ වෝටර් රිටෙන්ෂන් එක වැඩි කරනවා ඇල්ඩොස්ටරෝන් වලින්. හරි නේද? රයිට්. ඒ පැත්ත හරි. එතන ඒ වගේම මෙන්න මෙහෙම දෙයක් ඇන්ජියෝටෙන්සින් වලින් කරනවා. හරිද? ඇන්ජියෝටෙන්සින් 2 වලින් කරනවා අපේ කිඩ්නිස් වල රෙගියුලේෂන් එකක් අප් කරනවා. කියන්නේ ඉන්ෆ්ලමේෂන් එක හදනවා. ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එකක් හදනවා. කෝගියුලේෂන් එකක් හදනවා. මොකද මේ රාස් වෙන්නේ රාස් සිස්ටම් එක ක්‍රියාත්මක වෙන්නේ අපේ ඊය බ්ලඩ් ලොස් එකක් වුණාට පස්සේ. සාමාන්‍යයෙන් අපේ බ්ලඩ් වොලියුම් එක ගොඩාක් අඩු වුණාන් පස්සේ තමයි මේක වෙන්නේ. බ්ලඩ් ගොඩක් අඩු වෙනවා. ඒතර බ්ලඩ් වොලියුම් එක වැඩි කරගන්න තමයි. ඒ කියන්නේ තියෙන ප්‍රමාණය ප්‍රමාණවත් කරගන්න තමයි මේ රාස් කියන සිස්ටම් එක ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේක දිගින් දිගටම ක්‍රියාත්මක වෙද්දී සාමාන්‍ය කිඩ්නි වල ඉන්ෆ්ලමේෂන්, ඔක්සිඩේටිව් ස්ට්‍රෙස්, කෝගියුලේෂන් වගේ ඒවා බලා ගන්න පුළුවන්. හරිද? ඊළඟට මේකේ ඉන්හිබිටර්ස් තියෙනවා. මෙහෙම එක ඉන්හිබිටර් එකක් තමයි මෙන්න මේ ඇන්ජියෝටෙන්සින් කන්වර්ටිං හෝමෝන් එකේ ඉන්හිබිටර්ස් එක. සෝරි, කන්වර්ටිං එන්සයිම් එක. ඇන්ජියෝටෙන්සින් කන්වර්ටිං එන්සයිම් එක ඉන්හිබිට් වෙනවා. ඒක එකක්. හරිද? ඒ අනිත් එක තමයි ARBs එක. ARBs එකත් වලිනුත් ඉන්හිබිට් කරනවා. එතන ඒ සිස්ටම් එක තමයි සාමාන්‍යයෙන් ඔය රෙනින් ඇන්ජියෝටෙන්සින් ඇල්ඩොස්ටරෝන් සිස්ටම් එකේ සාමාන්‍ය ඇක්ෂන් එක. හරිද? මේක ඇත්තටම වෙන්නේ සිවියර් බ්ලඩ් ලොස් එකක් හෝ සිවියර් වෝටර් ලොස් එකක් වම අපේ බ්ලඩ් වොලියුම් එක ගොඩාක් අඩු වුණාන් පස්සේ තමයි මේ විද්‍යාමය වෙන්නේ. මේ මෙතනත් පැහැදිලි කරලා තියෙන්නේ ඒකමයි. ඔය liver එකෙන් ඇන්ජියෝටෙන්සිනෝජන් හදනවා. එතන ඇන්ජියෝටෙන්සිනෝජන් එකේ 1 එක 2 එක බවට කන්වර්ට් වෙනවා. ඇන්ජියෝටෙන්සින් කන්වර්ටින් එන්සයිම් එකෙන් ඒක කන්වර්ට් වෙනවා. රෙනින් වලින් තමයි ඇන්ජියෝටෙන්සින් නෝජන් එක ඇන්ජියෝටෙන්සින් 1 බවට පත් කරන්නේ. ඇන්ජියෝටෙන්සින් 2 වලින් මෙන්න මේ දේවල් ටික කරනවා. හයිපොතැලමස් ස්ටිමියුලේට් කරනවා. ඒකෙන් ADH එකත් වැඩි කරනවා. තර්ස්ට් ඇන්ඩ් ඩ්‍රින්කින් එක වැඩි කරනවා. ඊළඟට වාසෝකන්ස්ට්‍රික්ෂන් කරනවා. ඊළඟට ඇඩ්‍රිනල් කෝටෙක්ස් එකෙන් ඇල්ඩොස්ටෙරෝන් සෙක්‍රේෂන් එක වැඩි කරලා සෝඩියම් ඇන්ඩ් වෝටර් රිටෙන්ෂන් එක වැඩි කරලා දෙනවා. හරි. ඊළඟට action of renin angiotensin aldosterone system. මෙන්න මේකේ තියෙන actions ටික. Three factors play an important role in stimulating renin secretion. එකක් තමයි perfusion pressure. අනිත් එක තමයි sympathetic nerve activity. අනිත් එක තමයි delivery of sodium chloride to macula densa. Macula densa එකට sodium chloride ප්‍රමාණය ඩෙලිවරි කරන ප්‍රමාණය අනුව ප්‍රමාණයත් ඒ කියන සාධකයත් බලපානවා රෙනින් සෙක්‍රේෂන් එක ස්ටිමියුලේට් කරන්න. රෙනින් සෙක්‍රේෂන් එක ස්ටිමියුලේට් කරන්න සාධක තුනයි. පර්ෆියුෂන් ප්‍රෙෂර් එක, සිම්පැතටික් නර්ව් ඇක්ටිවිටි එක, delivery of sodium chloride to macula densa. බලමු. Renin alone does not have a physiological function. රෙනින්ට තනියම physiological function එකක් කරන්න බැහැ. හරිද? It can activate angiotensinogen into angiotensin 1. ඒකට පුළුවන් කරන්න ඇන්ජියෝටෙන්සිනෝජන් එක, ඒ කියන්නේ ඉන්ඇක්ටිවේට් ඇන්ජියෝටෙන්සිනෝජන් එක ඇන්ජියෝටෙන්සින් 1 බවට පත් කරන්න පුළුවන්. හැබැයි angiotensin 1 also has no known physiological function and is further cleaved to angiotensin 2. ඒතර මේ ඇන්ජියෝටෙන්සින් 1 එක ඇන්ජියෝටෙන්සින් 1 ටත් තනියම මුකුත් කරගන්න බැහැ. හරිද? ඒතර ඇන්ජියෝටෙන්සින් 1 එක ඇන්ජියෝටෙන්සින් 2 බවට කන්වර්ට් වුණාට පස්සේ තමයි මෙතන වැඩ වෙන්නේ ඇන්ජියෝටෙන්සින් 2. ඇන්ජියෝටෙන්සිනෝජන් වත් රෙනින් වත් ඇන්ජියෝටෙන්සින් 1 වත් ඒ තුන් දෙනාටම තනියම මුකුත් කරගන්න බෑ. ඇන්ජියෝටෙන්සින් 2 තමයි වැඩ. එයා තමයි ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ් එක ස්ටිමියුලේට් කරන්නේ සහ වාසෝකන්ස්ට්‍රික්ෂන් එක ස්ටිමියුලේට් කරන්නේ. හරිනේ? ඒ කතාව. ඇන්ජියෝටෙන්සින් 2. ඒකට ANG2 කියලා කියනවා. Has several important physiological functions including A. Stimulation of aldosterone secretion by adrenal cortex. පුළුවන් ඒක පුළුවන්. Arteriolar vasoconstriction which increases blood pressure. ඔව්. Vessels ටික constrict වුණාට පස්සේ blood pressure එක වැඩි වෙනවා. ඊළඟට stimulation of ADH secretion. Hypothalamus එකෙන් posterior pituitary එක stimulate කරලා සහ thirst එක වැඩි කරනවා. හරි. ඊළඟට enhancement of sodium chloride reabsorption by PT කියන්නේ proximal tubule කියන එක. හරිද? Proximal tubule. ඒකෙන් enhancement එකක් කරන sodium chloride reabsorption එක වැඩි කරනවා. හරි. Right. ඊළඟට aldosterone. Aldosterone. බලන්න it reduce sodium chloride excretion by stimulating its reabsorption. මෙතන aldosterone එක කරන aldosterone එක reduce කරනවා sodium chloride excretion එක by stimulating its reabsorption by TAL, DT and collecting duct. And it enhance the activity sodium plus potassium plus exchange and principal cell of principal cells වලදී sodium potassium exchange එක ඒ ඇක්ටිවිටි එක එන්හෑන්ස් කරලා දෙනවා aldosterone වල. In summary, සාමාන්‍යයෙන් normally ගත්තට පස්සේ aldosterone store sodium plus and eliminate potassium plus. ඔතනදි කියන්නේ සමරි එක අපි මතක තියාගන්න ඕන සිද්ධිය තමයි ඇල්ඩොස්ටෙරෝන් වලින් සෝඩියම් ස්ටෝර් කරනවා පොටෑසියම් එලිමිනේට් කරලා දානවා. ඒක තමයි ඔය ඔතන කිව්වේ මේ සෝඩියම් පොටෑසියම් එක්ස්චේන්ජ් කියලා. ප්‍රින්සිපල් සෙල්ස් වලින් සෝඩියම් පොටෑසියම් එක්ස්චේන්ජ් කිව්වේ ඒක. ඇල්ඩොස්ටෙරෝන් වලින් එතකොට කරන්නේ සෝඩියම් ස්ටෝර් කරගන්නවා පොටෑසියම් අයින් කරලා දානවා. රයිට්. ඉතින් දාමය තමයි වෙන්නේ. මෙතන කියලා තියෙනවා ඔය මෙකැනිසම් ඇල්ඩොස්ටෙරෝන් වල මෙකැනිසම් එක. ඉන්ටර්ස්ටිෂියල් ෆ්ලුයිඩ් එක තියෙනවා. එතකොට ඉන්ටර්ස්ටිෂියල් ෆ්ලුයිඩ් එකට සෝඩියම් ගන්නවා. ඉන්ටර්ස්ටිෂියල් වල තියෙන පොටෑසියම් ටික ඇතුළට දානවා. ඒ ටික කරනවා. ඊළඟට මෙතන සාමාන්‍යයෙන් තියෙනවා ඉතින් ඒ නියුක්ලියස් එක ගත්තට පස්සේ ඒකේ DNA එක තියෙනවා. ඒකෙන් mRNA හදනවා. ඔය සාමාන්‍ය ප්‍රොසෙස් එක ඒ විදිහට වෙනවා. එතකොට ඇල්ඩොස්ටෙරෝන් රිසෙප්ටර් කොම්ප්ලෙක්ස් එකක් මේකේ තියෙනවා. ඒ වලින් තමයි දැන් මේක ලූමන් එකනේ. දැන් ඔය අපි හිතමු මේක ඩිස්ටල් ටියුබියුල් එක කියලා. එතකොට මේ ඩිස්ටල් ටියුබියුල් එකේ තියෙන ලූමන් එකෙන් තමයි සෝඩියම් ඇදලා ගන්නෙ. සෝඩියම් ටික ඇතුළට ගන්නවා. ඒ වගේම පොටෑසියම් ටික යවනවා. සෝඩියම් චැනල් ඉතින් මේ සෝඩියම් චැනල්. එතන තියෙන ඒ ටික. ඉතින් මේක බලනකොට සාමාන්‍ය මේ සෙල් එකක් ඇතුලේ ලූමන් එකේ මේකට ඇත්තට අපි කියන ප්‍රින්සිපල් සෙල් කියලා. ඔබ DT එකේ කියන්නේ ඩිස්ටල් ටියුබියුල් එකේ හරි කලෙක්ටිං ඩක්ට් එකේ ඔය සිද්ධිය වෙනවා. මේ ක්‍රියාවලි සෙට් එකම වෙනවා. ඒක තමයි සාමාන්‍යයෙන් ඇල්ඩොස්ටෙරෝන් වල මෙකැනිසම් එක. හරි. ඒ වගේම මේකත් කියන්නම් මෙතන තව එකක් තියෙනවා atrial natriuretic peptide කියන එක ANP එක. මේ ANP has many effects on kidney and heart. ANP is secreted by cardiac muscle and protect cardiac muscle. Too much water and sodium chloride is overload to heart. ඒ ටික overload කරලා දෙනවා මේ ANP වලින්. Taken together, this effects on ANP increase the excretion of sodium chloride and water by the kidneys. Kidneys වලින් sodium chloride excretion එකයි water එකයි increase කරලා දෙනවා. ඒ කියන්නේ මේ ANP එකේ atrial natriuretic peptide. ඒක ඇත්තටම ප්‍රෝටීන් එකක්. ඒකෙන් ඔය කරනවා ANP එකෙන් increase the excretion of sodium chloride and water by kidneys.. ඒ ටික කරනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න, ඔය ANP ගැනත් අහන්න පුළුවන්. හරි.